ශ්‍රී ලාංකික තරුණ තරුණියන්ට FitsAir ගුවන් සේවක සේවිකාවක් වීමේ අවස්ථාවක්. FitsAir ගුවන් සමාගම සිය ආයතනයට අලුතින් ගුවන් සේවක සේවිකාවන් බඳවා ගැනීමට තීරණය කර තිබෙනවා. ඒ සඳහා ඔවුන් දින 7ක් ඇතුළත ආයුධම්පත් කැඳවන අතර එහිදී අවස්ථාව හිමිවන්නේ ශ්‍රී ලාංකිකයන්ට පමණයි. ඒ සඳහා අවශ්‍ය සුදුසුකම් වන්නේ ස්ත්‍රී පුරුෂ දෙපාර්ශවයටම මේ අවස්ථාව විවෘතයි. අපොස සාමාන්‍ය පෙළ විභාගය සමත්ව තිබිය යුතුයි. වයස අවුරුදු 20ත් 30ත් අතර විය යුතුයි. අවම උස කාන්තානම් අඩි 5යි අඟල් 2යි. පුරුෂනම් අඩි 5යි අඟල් 5යි. ඉංග්‍රීසි භාෂාව අත්‍යවශ්‍ය වන අතර මනා චතුර බවක් තිබිය යුතුයි. ඉංග්‍රීසි භාෂාවට අමතරව ඔබට තවත් භාෂාවක් කතා කරන්න පුළුවන් නම් එය අමතර සුදුසුකමක් ලෙස ඔවුන් සලකනවා. මෙය අත්‍යවශ්‍ය නොවන added advantage එකක් ලෙස සලකන්න පුළුවන්. ඒ වගේම ඔබ ප්‍රසන්න පුද්ගලයෙකු විය යුතුයි. ඉහත සුදුසුකම් තියෙනවා නම් ඔබටත් පුළුවන් මේ තනතුරට ආයුධම් කරන්න. ඒ සඳහා 2021 අගෝස්තු 3 වෙනිදා ඉඳලා අගෝස්තු 10 වෙනිදා මධ්‍යම රාත්‍රිය වෙනකන් ඔබට දවස් 7ක කාලයක් තිබෙනවා. ඒ වෙනුවෙන් ඔබගේ ජීවදත්ත ලේඛනයක් CV එකක් සමග කවරින් ලෙටර් එකක් නිසි පරිදි සකස් කරලා hr@fitsair.com කියන ඊමේල් ලිපිනයට යොමු කරන්න ඕනේ. මේ CV එක හදනකොට මතක ඇතිව ඔබව සම්බන්ධ කරගත හැකි දුරකථන අංකයක් මෙන්ම ඊමේල් ලිපිනයක් සඳහන් කරන්න. ඒ වගේම ඥාති නොවන ඔබව හඳුනාගත හැකි පුද්ගලයන් දෙදෙනෙකුගේ තොරතුරුත් ඇතුළත් කරන්න. මේ තනතුරට අදාළ සුදුසුකම් නිසි පරිදි තියෙනවද කියලා ඔවුන් බලන්නේ මේ ඔබ යවන ආයුධම් පත්‍රයෙන් තමයි. Only shortlisted candidates will be contacted. ඉන් අදහස් කරලා තියෙන්නේ ඔවුන් ඔබව අමතන්නේ මේ තනතුර සඳහා තෝරගත්තොත් පමණයි. ඒ ඊමේල් මගින් හෝ දුරකථන පණිවිඩයක් මගින්. ඉතින් අපි ඔබට ආරාධනා කරනවා ටික කාලයකට පස්සේ ආපු මේ රැකියා අවස්ථාවට ඔබටත් සුදුසුකම් තියෙනවනම් හැකි ඉක්මනින්ම ඒ සඳහා ආයුධම් කරන්න. මොකද අපේ රටේ ප්‍රධාන පෙළේ ගුවන් සමාගමක් වන FitsAir එකේ ගුවන් සේවකෙක් හෝ ගුවන් සේවිකාවක් වෙන්න ලැබෙනවා කියන්නේ ඔබට ලැබෙන ඉතා විශේෂ අවස්ථාවක් වගේම වරප්‍රසාදයක්. ස්තුතියි. FitsAir recruiting cabin crew for passenger and cargo operations. Are you confident, smart, possess a flair to meet and interact with people? FitsAir seeks energetic individuals with good communication skills and sound personal attributes to join our cabin crew team. You should pass GCE O-levels, excellent communication skills in the English language. The ability to converse in a foreign language would be an added advantage. Have a pleasant and friendly disposition. Applicants must be citizens of Sri Lanka. Applicants meeting the required attributes are requested to send a detailed curriculum supported with a covering letter to Head of Human Resources, email hr@fitsair.com, including contact details of 2 non-related referees indicating the post applied on the subject line to reach us on or before 7 days of this advertisement.